සුබ දවසක් ඔයාලා මේක තුලා ඉන්නේ සයන්ස් ඔෆ් YouTube channel එකත් එක්ක මේ වීඩියෝ එකේදී අපි කතා කරන්නේ පොඩි ළමයින්ට තියෙන පොඩි ප්‍රශ්නයක්. ඒ තමයි චක්‍රේ ගන්න පුළුවන් ලේසි ක්‍රමයක් කියලා දෙන්න තමයි යන්නේ. මේකට තප්පරයක් දෙකක්වත් යන්නේ නැහැ ඇත්තටම. මම කරන විදිය කියලා දෙන්න. මේක ඔයාලගේ නංගි මල්ලි කෙනෙක් ඉන්නවා නම් එහෙම නැත්නම් දරුවට හරි කියලා දෙන්න. හරිම ලේසි ක්‍රමයක්. ඔයාලා මුලින්ම අත් දෙකේ මේ විදියට 6 7 8 9 10 කියලා ලියා ගන්න ඕනි. අත් දෙකේම ඇඟිලි වල. හරි? අත් දෙකේම ඇඟිලි පාවිච්චි කරලා තමයි අපි මේක කරන්න යන්නේ. හොඳයි. ඔන්න ඔයාලට ගුණ කරන්න තියෙනවා 7 වරක් 8. 7 වරක් 8 කියපුවම 7යි 8යිනේ ගුණ වෙන්නේ. එතකොට ඔයාලා මේ එක අතකින් 7යි අනිත් අතෙන් 8යි තියෙන ඇඟිලි දෙක අරගෙන එකට එක තියන්න ඕනේ ගාවන්න ඕනේ. මෙන්න මේ විදිහට එක අතකින් 7 තියෙන ඇඟිල්ලයි අනිත් අතෙන් 8 තියෙන ඇඟිල්ලයි එකට ගාවන්න ඕනේ. ගෑවුවට පස්සේ ඒ ඇඟිලි දෙකත් එක්ක යටින් තියෙන ඇඟිලි වල මුළු එකතුව ඔයා ගණන් කරගන්න ඕනේ. දැන් මෙතන 7යි 8යි කියන ඇඟිලි දෙකයි යටින් තව ඇඟිලි 3ක් තියෙනවා. ඔක්කොම ඇඟිලි 5යි. ඒ කියන්නේ උත්තරේ එන්නේ 50 ගාණක්. හරි? ගාවන ඇඟිලි දෙකත් එක්ක යටින් තියෙන ඇඟිලි ගාන මුලින්ම ගණන් කරගන්න ඕනේ. හරිද? එතකොට දැන් වෙන ඇඟිලි දෙකක් ගෑවුවොත් ඒ ඇඟිලි දෙකයි ඊට යටින් තියෙන ඇඟිලි ගානයි හිතින් ගණන් කරගන්න ඕනේ. අත් දෙක දිහා බලලා ගණන් කරගන්න ඕනේ. හරිද? දැන් මෙතන ඇඟිලි 5ක් තියෙනවා. ඒ කියන්නේ 50 ගාණක්. ඇඟිලි 6ක් තිබ්බනම් 60 ගාණක්. 7ක් තිබ්බනම් 70 ගාණක්. ඒ විදිහට. හරිද? එතකොට ඊළඟට කරන්නේ වම් අතේ ඉතුරු ඇඟිලි ටික. දැන් මේකේ වම් අතේ තව ඉතුරුයි ඇඟිලි 3ක්. දකුණු අතේ ඉතුරුයි ඇඟිලි 2ක්. ඒවා ගුණ කරනවා. වම් අතේ 3යි දකුණු අතේ 2යි. 3 වරත් එක 6යි. ඒක අර කලින් ආපු 50 ගානට එකතු කරනවා. එතකොට 56යි. 7 වරක් 8 56යි. අන්න එහෙමයි. දැන් අපි තව එකක් බලමු. 8 වරක් 6. 8යි 6යි තියෙන ඇඟිලි දෙක ගාවුවාම ඇඟිලි 4ක් ඔක්කොම යට තියෙනවා. ඒ කියන්නේ 40 ගාන. ඊට පස්සේ වම් අතේ ඉතුරු ඇඟිලි ගාන 2යි දකුණු අතේ ඉතුරු ඇඟිලි ගාන 4යි. 4 වත් 2 8යි. 48යි එතකොට. 8 වරක් 6 48යි. ඇත්තටම මේක ගොඩක් ලේසි ක්‍රමයක්. ඔයාලා පොඩි ළමයෙක් ඉන්නවා නම් කියලා දෙන්න. මේකේ 6 වරක් 6 ගද්දි පොඩ්ඩක් බලන්න. එතකොට ඇඟිලි 2යි යට ගෑවෙන්නේ. 6යි 6යි ගෑවෙන ඇඟිලි දෙක විතරයි. එතකොට ඒ කියන්නේ 20 ගාණක් කියලා ඒවට හිතෙයි. ඒ වුණාට වම් පැත්තේ අතේ ඇඟිලි 4ක් ඉතුරුයි දකුණු පැත්තේ අතේ ඇඟිලි 4ක් ඉතුරුයි. ඒ කියන්නේ 4 4 16යි. ඒ 16 අර 20ට එකතු වෙන්න ඕනේ. එතකොට තමයි 36 හැදෙන්නේ. ඒක චුට්ටක් කියලා දෙන්න. 6යි 6යි ඇඟිලි දෙක ගාවatti 36 කියලා. එච්චරයි.